අපිලක් වැසියෝ පාඩම මේ පාඩමේදී ඔයාලා තුන වසර ඉඳලම විවිධ දේවල් ඉගෙනගෙන එනවා නේද එතකොට ලංකාවේ ජීවත් වෙන ජාතීන් ගැන ඊට පස්සේ ලංකාවේ මිනිසුන් අදහන ආගම් ගැන නේද ඊට පස්සේ ජාතික වීරයෝ ගැන තුන වසරදී අපි ඉගෙන ගත්තා ඊට පස්සේ හතර වසරදීත් අපි රාජ්‍ය ලාංඡනයනේ ජාතික යුද්ධය ජාතික කී ගායනා කරනකොට කොහොමද ඉන්නේ ඒක තුන වසරේදීම ඉගෙන ගන්නවා ඊට පස්සේ ඊට අමතරව අනෙකුත් රාජ්‍ය සංකේත නැත්නම් රාජ්‍ය අපි කියනවා මේ ජාතික සංකේත මේ ඒ ටික ගැන අපි ඉගෙනගෙන තියෙන හතර වසරේදී හරි දැන් පහ වසරට එනකොට මේක අපි තව ටිකක් නේද මේ පාඩමට අදාළ කරුණු ටිකක් අපි ඉගෙන ගන්නවා හොඳයි බලමු එහෙනම් මොනවද මේ පාඩමේදී අපිට කරන්න තියෙන්නේ කියලා හරි හැමෝම මේක දිහා බලන්නකෝ අපි ලක්කසිය පරිසරය නන්නේ තියාගන්න නැහැ නියනුදේ නියනු අප්පාලියන්න මේ මුලින්ම දැන් අපි බලනවා ලංකාවට කීර්තිය අක්කරදු පුද්ගලයෝ ගැන AI ගැන අපි මුලින්ම ඉගෙන ගන්න ඕනේ ඒක අපි තුන වසර ඉඳලාම ඉගෙනගෙන තියෙන්නේ මේ ලංකාවට කීර්ති නාමයක් එක් කරපු පුද්ගලයා හැබැයි AI විවිධ ශ්‍රේෂ්ඨවල ඉන්නා මේ දැන් මෙතන මුලින්ම ඉන්නේ මේ මලල ක්‍රීඩා කියන ශාස්ත්‍රය. ඒ කියන්නේ ක්‍රීඩා ශාස්ත්‍රය. ක්‍රීඩාව පැත්තේ ලංකාවට ලංකාවේ නාමය ලෝකේ පුරාම පතුරවපු නේද? ලෝකේ පුරාම මිනිස්සුන්ට ලංකාවේ නම දැනගන්න ලැබුණේ මෙන්න මේ ක්‍රීඩකයන් නිසා. එක්කෙනෙක් තමයි සුසන්තිකා ජයසිංහ කියන ක්‍රීඩිකා. ඔලිම්පික් පදක්කමක් ඔලිම්පික් පදක්කමක් ලැබපු මුල්ම ක්‍රීඩකයා තමයි මේ ඩන්කන් වයිට්. මේ තීමයාගේ පිටුරය හඩුළු පැනීම ඉස්සව් වෙන්නේ. තමයි ඔලිම්පික් පදක්කමක් අරගෙන ඊට පස්සේ තමයි සුසන්තිකා ජයසිංහ. සුගත් තිලකරත්න ඒ මරල ක්‍රීඩකේ. දමයන්ති දර්ශා ඒත් මරල ක්‍රීඩක. මේ දැන් බලන්න මේ සුසන්තිකා ජයසිංහ මේ ඔලිම්පික් පදක්කම දිනපු වෙලාවේ නේද? අපේ ජාතික පොඩිය ප්‍රදර්ශනය කරනවා නේ. ඉතින් පිටරටක ඒ වගේ ජාත්‍යන්තර තරගයක් දිනුවාට පස්සේ අපේ රාජ්‍ය ජාතික පොඩිය ප්‍රදර්ශනය කිරීම නේද අපේ රට ප්‍රසිද්ධියට පත් වෙන නේද අපේ රටට ගෞරවයක් ලබා දෙන තමයි එහෙම කරන්නේ. නේද? හරි. සමහර විට ඔයාලටත් ඉස්සරහට ඒ වගේ ජාත්‍යන්තර මට්ටමේ තරගයකට යන්න පුළුවන් වෙයි පිටරටක මේ ඔයාලා ඊළඟට ඉන්නේ. එතකොට ඔයාලත් ඒවා ඉගෙන ගන්නවා. හොඳයි. මෙතන බලන්න ක්‍රිකට් වලින් මේ ක්‍රිකට් ක්‍රීඩක නම් ගොඩාක් ඉන්නවා ලංකාවේ කීර්තියක් ගෙනා. මේ මුත්තයා මුදිතර, කුමාර සංගක්කාර, ලසිත් මාලිංග මේ ඒ වගේ ක්‍රීඩකයෝ ගොඩාක් ඉන්නවා ඔය මෙතන තුන් දෙනයි චිත්‍රපට වලිනුත් ලංකාවට කීර්තියක් ගෙනා මාළනී පොන්සේකා සෝමරත්න දිසානායක ජෝවා බේවික්‍රම ඒ වගේ නළුවෝ නේද දැන් මාළනී පොන්සේකා ජෝවා බේවික්‍රම ඉතාම ප්‍රවීණ නළුවෙක් සහ නිළියක් සෝමරත්න දිසානායක චිත්‍රපට නිෂ්පාදනය කරන අධ්‍යක්ෂණය කරන කෙනෙක් ගායනාවලි නන්දා මාලනී අමරදේව මහතා නාට්‍ය ඉදිරි වීද සරත් චන්ද්‍ර මහතා මේ ඒ වගේ ඉතින් මේ ඔයාලා දැනගෙන ඉන්නවා මොකද එතකොට ඔයාලට පුළුවන් අනාගතයේදී අපේ රට
නියෝජනය කරන්න නේද ලාංකිකෙක් විදියට අපේ රට නියෝජනය කරන්න ඔයාලට ඉස්සරහට පුළුවන් වෙන්න ඕන හොඳද කවුද ඔයාලා පහවස්සේ දැනට ඉන්නේ නේද ඊට පස්සේ ටික ටික ලොකු වෙලා එක්ක ක්‍රීඩාව පැත්තේ එහෙම නැත්නම් සංගීතයේ පැත්තේ එහෙම නැත්නම් චිත්‍රපට පැත්තේ නේද එහෙම නැත්නම් නාට්‍ය නේ ඒ වගේ ශ්‍රේෂ්ඨ ගණනාවක් තියෙනවා නේද එහෙම නැත්නම් ඔය කතික තරංගවලින් එහෙම නැත්නම් අපි කියනවා ලියන දේවල් නේ අපි ඔය නවකතා කෙටි කතා ලියනවා නේ ඒ වගේ දේවල් වලින් ලෝකේම ජනප්‍රිය කෙනෙක් වෙන්න පුළුවන් තේරුණාද එතකොට ඔන්න අපේ රටේ නම තමයි එතෙන්දි බබලන් හොඳයි ඒක තමයි මේ පළවෙනි කොටසෙන් අපි ඉගෙන ගන්න හරි එහෙනම් ඒක නම් පොඩි ක්‍රියාකාරකමක් කරමු නේද හරි එහෙනම් මෙහෙම ලියා ගන්න ඔයාලා මේ මාතෘකාවට පළවෙනි තරුව දාලා පළවෙනි තරුව දාලා ශ්‍රීලාංකිකයෙකු ලෙස සර් මොකද්ද කරන්න ඕනේ මං දැන් ආවේ අපි ලක්වැසියෝ මාතෘකාව ලියන්න ලියලා නේද ප්‍රශ්නයක් දෙන්න හදන්න මෙන්න ප්‍රශ්නේ ලියන්න ශ්‍රීලාංකිකයෙකු ලෙස අපේ රට නියෝජනය කළ ශ්‍රීලාංකිකයෙකු ලෙස අපේ රට නියෝජනය කර ශ්‍රී ලංකාවට ගෞරවයක් අක්කරදුන් ශ්‍රී ලංකාවට ගෞරවයක් ගෙන ආ නැත්නම් ගෞරවයක් අක්කර දුන් ලාංකිකයන් ගැන තොරතුරු ලාංකිකයන් ගැන තොරතුරු ඔයාලා සොයා ගන්න ශ්‍රීලාංකිකයෙකු ලෙස අපේ රට නියෝජනය කර ශ්‍රී ලංකාවට ගෞරවයක් අත්කර දුන් ලාංකිකයන් ගැන තොරතුරු විද්‍යාත්මක පර්යේෂණ වලට ළමයි සහභාගී කරගන්න වැඩිපුර සහභාගී කරගන්න දැන් මේ කාලේ. එතකොට ඔයාලට ඔන්න ඒවට ඉල්ලලා නේද? ඒවට සහභාගී වෙන්න පුළුවන්. විද්‍යාත්මක පර්යේෂණ සහ අභ්‍යවකාශ නේද? වැඩසටහන් වල. ඒ වගේම සමහර විට මේ අන්තර්ජාතික සමුළු තියෙනවා. දැන් ඔයාලේ පාසලේ
කණ්ඩායමක් තෝරගෙන නේද පිට රටක අපි දැන් ජපානයේ එංගලන්තයේ වගේ රටක පාසලක සමුළුවක් නේද එතකොට ඒවට යන්න අවස්ථාව ලැබෙන්න පුළුවන් එහෙම නැත්නම් ආගමික උත්සව දැන් ජපානයේ වගේ රටවල බෞද්ධ ආගමට බෞද්ධ ආගමිකයන්ට පිටිදු උත්සව තියෙනවා නරක විදියට හැසිරුණා නේ අපේ ලංකාවේ නම එතෙන්දි කැත වෙනවා නේද ඒක නිසා මේ හැම වෙලාවකදී ඔය මම කිව්ව හැම දෙයකදීම අපි ලංකාවට ගෞරවයක් ගෙන දෙන විදියට හැසිරෙන්න ඕන ඒක තමයි ඊටම වැදගත් හරි ඊළඟට අපි බලමු කිව් ටිකක් බලමු මොනවද තියෙන්නේ කියලා अरे मे को यार मैं पिटवा मेन मित्र तीयन जात्यांतर अट्टे जयग्रहणी दी शीलासरी आकार सिंह भाषा कथा पद भाषा इंग्लिश भाषा कथा सिंह उदाहरण आचार कर आचार किरी मांगे नहीं तुम एक ताम वैध जा ये वाके में राते अनाने तामे आरक्षा करेगा नॉन नहीं लांग की चेक पावर इन्ना नॉन आपी आपे राते अनाने तामे अक्षी नॉन एक आपी आरक्षा करेगा नॉन नारके ऐसी ही उन्हें नया मांगी होगा कौन दाई मैं वही टिका तामाई ओ एक वाले मोनवाद सिंह एडिटर का जाति है अभिमान है आओ टावर जाति अभिमान सिंहल जाति आओ सिंहल जाति एक सिंहल जाति इतना कोट है वाटे कहाँ पढ़ती हुई එතෙන්දි තමයි එකමුතු බව නේද සියලුම ජාතීන්ගේ එකමුතු බව කොළපාට තීරුවේ සහ තැඹිලි පාට තීරුවේ කොළපාට තීරුවේ තැඹිලි පාට තීරුවේ කියවෙන්නේ සිංහල ජාතිය හැරුණු කොට වෙනස් මේමා ජාතියම සිංහල ජාතිය සිංහල ජාතිය මුස්ලිම් ජාතිය ඔව් ද්‍රවිඩ සහ මුස්ලිම් නේද බොපත් අතරින්
සතර බ්‍රහ්ම විහරණ මෙත්තා කරුණා මුත්තා උපේක්ඛා කියන සතර බ්‍රහ්ම විහරණ මෙතන තව එකක් අරගෙන රතුපහ ඇති පසුබිමේ නිරූපණය වෙන්නේ මොකක්ද එකක් තීරමල පේන්නේ ජාතික අභිමානය ඔව් ජාතික අභිමානය ජාතික පක්ෂියා වලික කුලයි ජාතික සංකේතය ඔයාල දන්නවනේ නේ වලික කුලා ජාතික පුෂ්පය මහනෙල් මල නේද ජාතික වෘක්ෂය නාගස් ජාතික ක්‍රීඩාව වොලිබෝල් නේද හරි ඊළඟ රාජ්‍ය ලාංඡනයේ සංකේත වලින් නිරූපණය වෙන දේවල් ධර්ම චක්‍රයෙන් මොකක්ද නිරූපණය වෙන්නේ සිංහයාගෙන් ධර්මය ධර්මය ඒ ටිකත් හතර වසරදී අපි ඉගෙනගෙන තියෙන්නේ නේ සිංහයාගෙන් මොකක්ද නිරූපණය වෙන්නේ ආ දැන් කියන්න බලන්න කෙටිම හරි කමක් නැහැ කිය සිංහයා එඩිතරකම අකුණු කලසින් ස්වාපෝෂිත බව ඔව් වී කරල් වලින් ස්වාපෝෂිත බව ගැන පරිපූර්ණ බව ඔව් වී කරල් වලින් කුණු කලසින් එහා පැත්තදී කුණු කලසින් කොහොමද කියන්නේ ඈ වී කරල් ඉරහඳ සදාතන පැවැත් සදාතන පැවැත් හරි එක හතර වස්තුදී අපි ඉගෙනගෙන තියෙන්නේ නේද රයිට් සපෝට් එකේ හොඳයි මේ එනවා ලියා ගන්න මෙන්න මෙහෙම එක ඊළඟ පිටුවේ ලියන්නේ ජාතික කොඩිය ඇතුළු අනිකුත් සංකේත හඳුනා ගනිමු ජාතික කොඩිය ඇතුළු අනෙකුත් සංකේත හඳුනා ගනිමු සමකද්ද ජාතික කොඩිය ඇතුළු අනෙකුත් සංකේත හඳුනා ගනිමු ජාතික කොඩිය ඇතුළු අනෙකුත් සංකේත හඳුනා ගනිමු එතකොට ඔයාලා මෙන්න මේ ටික තමයි ජාතික කොඩිය ගැන ලියන්න ඕන නේද ජාතික කොඩිය ඊට පස්සේ ඒවයි තිබෙන ජාතික කොඩිය ගැන ලියලා මේ ඊතර යටි ඒවේ නිරූපණය වෙන දේවල් ලියන්න රතු පැහැති පසුබිම මේ ජාතික අභිමානය මේ ඊට පස්සේ කහ පැහැති සිංහ රූපය සිංහල ජාතිය නිරූපණය කරන්න මේ තැඹිලි පාට සහ කොළ පාට තීරු මුස්ලිම් දෙමළ ජනතාව මේ දමිළ මුස්ලිම් ජනතාව තැඹිලි පාටි දමිළ කොළ පාටි මුස්ලිම් මේ වගේ කහපාට තීරුව කොඩිය වටේ තියෙන කහපාට තීරුව ඒක නිරූපණය කරන්න මොකද පුතේ ජාතීන් අතර එකමුතුකම් කොඩියේ නිමාව ඔව් කොඩියේ නිමාවත් නිරූපණය කරන කොඩිය ඇතුලේ බෝපත් අතර සතර බ්‍රහ්ම විහරණ නේද හරි ඒ විදිහට ජාතික කොඩිය ගැන මුලින්ම
ලියන්න විස්තර. ඊළඟට ඔයාලට තියෙනවා අර මම ඊළඟට පෙන්නපු රාජ්‍ය ලාංඡනය මේ ඒකෙනු නිරූපණය වෙන දේවල්. මුලින්ම ලියන්න මේ රාජ්‍ය ලාංඡනයේ සම්පූර්ණයෙන්ම කියවෙන්නේ මොකක්ද කියලා. අර තියෙනනේ වාක්‍ය මේ ස්වයන් පෝෂිත රටක ඉරහඳ පවතින තාල් අන්න එහෙම එකක් තියෙනු නේද? ධර්මය ආරක්ෂා කරමි ඒක හතරේ පොතේ බලන්න. ඒක තියෙනවා. මේ එතකොට ලියනවා යටින් ඒක ලියලා යටින් ලියනවා කුම් කලසින් සෞභාග්‍ය ආ පරිපූර්ණ බව. නේද? වීකරල් වලින් තමයි පුතේ ස්වයං පෝෂිත බව සහ ශාස්ත්‍රීකත්වය නිරූපණය කරන්නේ. කඩුව අතින්ද මේ සිංහයාගෙන් අර විනයගරුක ජනතාව නිරූපණය කරනවා. රට සහ විනයගරුක ජනතාව. නේද? ධර්මචක්‍රයේ ධර්මය ඉරහඳ දෙකෙන් සදාතන පැවැත්ම. ඒ විදිහට ඒක ලියන. ඊට පස්සේ ඔයාලා බලනවා මේ ලංකාවේ ජාතික සංකේත මොනවද කියලා. ජාතික පක්ෂිය, ජාතික පුෂ්පය, ජාතික ක්‍රීඩාව, ජාතික වෘක්ෂය. මේ ඔය ටික තමයි ජාතික සංකේත. මේ ටික ගැන ලියන උතර නැති ඒවා තියෙනවා. හරි. එහෙනම් එකට පිටුවක් විතර යාවිනේ. පිටුවක් විතර යාවි එක පිටුවක් ලියන්න. මොකද ගොඩාක් ලියන්න එපා. පොඩියට ලියන්න දැන්. මොකද හතරවක් ඇදී ලියන්නේ තියෙන්නේ. එක්සක් ඇද්දුවක් නැහැ. රයිට්. අපි බලමු ටියුබ් එකේ ඊළඟ මොකක්ද තියෙන්නේ. ඒ ටික හරිනේ. ඔබේ ප්‍රදේශයට ආවේනික දේවල් සොයා ලියන්න. ඒ කියන්නේ පුතේ දැන් මුළු රටම ලෝකයම ගැන නෙවෙයි ඔබේ ප්‍රදේශය ගැන හිතන්න. ඔබේ ප්‍රදේශයට ආවේනික ආහාර වර්ග මේක ඇතුලේ ලියන්න. තේරුණාද? ඊට පස්සේ ඔබේ ප්‍රදේශයට ආවේනික පාන වර්ග ලියන්න මේක ඇතුලේ. පාන වර්ග කියන්නේ බොන දේවල් නේ. ඔබේ ප්‍රදේශයේ වැඩිපුර මේ පානය කරන දේවල්. ගස්වැල් ගැන ලියන්න. සමහර ප්‍රදේශවලට ආවේනික ගස්වැල් තියෙනවා නේද? ඒව ගැන සොයා ලියන්න. සත්තු, සුන්දර ස්ථාන, දේශගුණික කාලගුණික තත්වය, ආවේනික භෝග වර්ග, ආවේනික ජන ක්‍රීඩා. ඔන්න ඔය කොටස් ටික තමයි ඔයාලා සම්පූර්ණ කරන්න ඕන. හරි. එතෙන්දී මෙන්න මෙහෙම කල්පනා කරන්නකෝ. දැන් මේ මෙතනදී අපි සොයා ගන්න ඕන නේද? ඔබේ ප්‍රදේශයේ වැඩිහිටියෙක් සමග කතා කරන්න වෙනවා මේකට. තොරතුරු දන්න කෙනෙක් ඔය සීයා ආච්චි වගේ අය සමග කතා බහ කරලා තමයි මේකට ප්‍රදේශයේ වැඩිපුර අපි හිතමු ඔන්න උත්සව අවස්ථාවලට ඔක හදන ඔය ආහාර වර්ග. නේද? සමහර විට දානකයක් පොඩක් වැස්ස වැඩි නිසා මේ ඔයාලා ඇහෙනවනේ නේද? ගැටුවක් නැහැනේ. සර්ලා පැත්තට වහිනවා. මේ පුතේ ඔකට දාන ගෙදරක බැලුවට පස්සේ විශේෂ ආහාර වර්ග ටික ඔයාලා අඳුර ගන්න පුළුවන්. මොකද ඒ දානෙකෙතර තියෙන ඔය ආහාර වර්ග ටික. ඔබේ ප්‍රදේශයට ආවේනික ආහාර වර්ග. සමහර විට රස කැවිලි වර්ගයක් වෙන්න පුළුවන්. නේද? දැන් සමහර ප්‍රදේශවල ආස්මි විශේෂයෙන්ම හදන ඔය පැතිල. සමහර ප්‍රදේශවල කැවු හදන ඔය විශේෂයෙන්. සමහර ප්‍රදේශවල
කොපිස් නේද ඒ වගේ සමහර දැන් ඔය අපි හිතමු දැන් ඔයාලා උදරට ප්‍රදේශයේ ඉන්නවනම් අපි හිතමු ඔයාලා නුවර ඒ ප්‍රදේශවල ඔය මොනවද මේ මේ පැණිවලු එහෙම ආවේනිකයි ඒ පැතිවල විශේෂයෙන් අපේ පැතිවල පැණිවලු අපි හදන්නේ නැහැ මේ කඩේදී ගන්න ඩාර වගේ ප්‍රදේශවල හදන පැණි දාන තේරුණාද එතකොට ඒ වගේ තියෙන පුතේ විශේෂතා මොකද ඒක ඒවා හොයලා යන්න ඕන ඊට පස්සේ අපි බලනවා පාන වර්ග කොළ කැඳ නේ අද අපේ ප්‍රදේශ වල වැඩිපුරම ආවෙනික කොළ කැඳ වර්ග නේද එතකොට මේ දැන් බෙලිමල් රණවරා අපේ ප්‍රදේශ වල ආවෙනිකද නෑ නේද බෙලිමල් රණවරා අපිට ආවෙනික නෑ ඒවා යන්න ඕන කතරගම ඒ වගේ ප්‍රදේශ වල අපිට කොළ කැඳ තමයි අපේ ප්‍රදේශ වල තියෙන්නේ වැඩිපුර නේ එතකොට ඒක ලියන්න පුළුවන් තා පාන වර්ග තියෙනවා නේද ඊළඟ ගස් වැල් ඔව් මේ ප්‍රදේශ වල වැඩිපුරම ආවේනික ගස් වැල් මොනවද ඔව් එතකොට ඒ ඔයාට මේ ගෙවත්ත දිහා බැලුවහම වැඩිපුර හැදෙන ඒවා ලියන්න පුළුවන් ලොකු ගස් වැල් නේද කොස් වගේ දේවල් ඔව් ඊට පස්සේ දෙල් නේද ගන් දෙල් ඔව් බටතුඹ සමහර ප්‍රදේශ වල බටතුඹ තියෙනවා වැඩිපුර ගොඩක් තියෙනවා ඒර ඔය ඒවා ඉතින් අපි ගෙනහැල්ලා හිතවනේවනේ එහෙම නෙමෙයි පුතේ මේ කියන්නේ මොකද නිකම්ම හැදෙනේවා නිකම්ම හැදෙනවා ඒවා කවුරුත් හිතවන්න ඕනේ නිකම්ම හැදෙනවා නේද ඒ වගේ සමහර ප්‍රදේශවල අඹ එහෙම තියෙනවා වෙරළු නේද ඒ වෙරළු වලත් වර්ග තියෙනවා ගල් වෙරළු ඒ වගේ වර්ග තියෙනවා හරි ඒව ලියන්න ඕන ඒවා කතා කරන්න මේ වැඩිහිටියන් සමග හොඳයි සත්තු දැන් උඩුගම ප්‍රදේශයට ආවේනික සත්තු වර්ගයක් තමයි කවුද අර මාළුවෙක් කියන්නේ නේ මොකක්ද යාගේ නම උලක් හපයා කියන මාළුවා මේ අනේ ප්‍රදේශයට ආවේනික සත්ත්ව වර්ගයක් නේද එතකොට සමහර සර්පය වර්ගෙ ඉන්න පොළඟා කුණකටුවා නේද ඒ වගේ නයි නායා ඒ වගේ සමහර සත්තු ඉන්න ඒ ප්‍රදේශයක ආවේනික වෙන ප්‍රදේශ වලින් හොයා ගන්න බෑ තේරුණාද දැන් වැලි පොළඟ අපේ ප්‍රදේශයට ආවේනිකද නෑ නේද එයයි වෙන ප්‍රදේශ වලින් කරවැලා ඒවා අපේ ප්‍රදේශ වල නෑ ඒ සත්තු එහෙම තේරුණාද සුන්දර ස්ථාන ඔව් දියෑලි වැඩිපුර තියෙනවා අපේ ප්‍රදේශ වල දියෑලි වැඩිපුර තියෙනවා නේද එතකොට ඔන්න අපිට ලියන්න පුළුවන් සුන්දර ස්ථාන දියෑලි මුහුදු වෙරළ නේ දැන් අපි නුවර ප්‍රදේශයේ ජීවත් වුණා නම් අපිට මුහුදු වෙරළ සුන්දර ස්ථානයක් වෙලාද අපිට නිතරම අපිට යන්න බෑනේ නේද ඒ වගේ එතකොට මේ පැති වලට වෙන ඒවා තියෙනවා කඳු නේද අපේ ප්‍රදේශවල දියෑලි වනාන්තරනේ සිංහරාජ වනාන්තරේ කන්නලි වනාන්තරේ ඒ වගේ ඒවා අපිට ලියන්න පුළුවන් දේශගුණික කාලගුණික තත්ත්වය එතකොට නිතරම වැස්ස නේද අවුරුද්ද පුරා වහිනවා මේ දැනුත් වහිනවා ඒ වගේ ඉඳලා මේට වහිනේ ආවේනික භෝග වර්ග අපේ ප්‍රදේශ වල වැඩිපුර තිබෙන භෝග වර්ග මොනවද පුතේ එළවලු නේද ඒ වගේ දේවල් තේ රබර් වගේ ඒවා නේ තේ රබර් හැබැයි ඒවා පිටරට වලින් ගෙනාවේ ඒ වුණත් අපේ ප්‍රදේශ වල වැඩිපුර ඒවා තියෙනවා නේද කෙසෙල් ඒව ලියන්න පුළුවන් සමහර ප්‍රදේශවල තියෙනවා ඕ දැන් සමහර ප්‍රදේශවල තියෙනවා මේ ඒ ප්‍රදේශෙම විතරක් තියෙන ඒවා දැන් ඔය උඩුගම් ප්‍රදේශයේ තියෙන ඒ වගේ කෙසෙල් වර්ගයක් ඒවයි ඒ කෙසෙල් වල ඇට තියෙනවා පුතේ ඒව දැන් අපේ ගෙවත් මේ ගෙදර වත්තේ තියෙන කෙසෙල් වල ඇට නේ නේ සතියේ තියෙන ඇට ඇතුලේ මෙහෙම කෙසෙල් ගිරිය කනකොට ලෙල්ල එල්ල ගහලා කනකොට ඇට හැපෙනවා මේ ඇටි කෙසෙල් කියලා අපි ඒවට කියන්නේ අන්න එතකොට ඒ ප්‍රදේශයේදී ඇටි කෙසෙල් ආවේනික තේරුණාද දැන් ඔයාලා ගෙදර කෙසෙල් කනකොට ඇට හැපෙන්නේ නැහැ නේද එතකොට ඔයාලට එනවා මේ ඔයාලා ප්‍රදේශයේ ඇටි කෙහෙල් නැහැ අන්න අර ප්‍රදේශයේ තියෙන ඇටි කෙසෙල් තේරුණාද
ඒ වගේම තියෙන මේ හොයාගන්න ඕන ඔයාල සමහර වෙලාවට ඕ පොඩක් කල්පනා කරලා බලන්න මොකද වැඩිපුර ඊයම් බලන්නේ හරි ඒක හොයාගන්න ඕන තමන් තනියම හොඳයි හැබැයි වැඩිහිටියන් සමග කතා කරන්න ආවේනික ජන ක්‍රීඩා ඒ ප්‍රදේශයට ආවේනික ජන ක්‍රීඩා ඒකත් වැඩිහිටියන් අතර තමයි තියෙන්නේ ගොඩක් වෙලාවට ඔය දාම්මැදීම පංච දෙමීම නේද සමහර ගම්මානවල තාමත් දාම්මැදීම තියෙනවා කාන්තාවන් අතර පංච දෙමීම තියෙනවා නේද ඒ වගේ ක්‍රීඩා තියෙන පුතේ ඒත් ඔයාලේ ප්‍රදේශයට ආවේනික ක්‍රීඩා උත්පාද ක්‍රිකට් ගන්න බෑ මොකද ක්‍රිකට් ගන්න බෑ මොකද ඒක මේ මුළු ලෝකෙම තියෙන එකක් නේ प्रदेश आवेनिक අපේ ප්‍රදේශයට ආවේනික අපේ ප්‍රදේශයට ආවේනික දේවල් අපේ ප්‍රදේශයට ආවේනික දේවල් සොයමු සොයමු අපේ ප්‍රදේශයට ආවේනික දේවල් සොයමු ඊළඟට බලමු නේද මෙන්න මේක ද්‍රවිඩ ජනතාවට ආවේනික ලක්ෂණ හඳුනා ගනිමු ද්‍රවිඩ ජනතාව ආවේනික ඇඳුම මේ තියෙන ද්‍රවිඩ ජනතාවගේ ආවේනික ඇඳුම් ආවේනික ආහාර වර්ග ආවේනික සිරි නෑ අහන් ඉන්න විතරයි ද්‍රවිඩ ජනතාවට නේද කාන්තාවන්ගේ පිරිමින්ගේ ආවේනික ඇඳුම් අන්නේව සොයන තියෙනවා ඒවා අපි තුන වසර ඉඳලාම ඉගෙන ගන්නවා ඊළඟ මුස්ලිම් ජනතාවට ආවේනික ලක්ෂණ හඳුනා ගනිමු මේ මුස්ලිම් ඇඳුම හබායාස් කියන ඇඳුම නේද ද්‍රවිඩ ජනතාවගේ නම් ඕ ඉන්දියන් සාරි නේද ඊට පස්සේ පිරිමියාගේ නම් ඒ තියෙනවනේ ඔය තියෙන ජටාව ඔව් හරි ඊළඟ මුස්ලිම් ජනතාවගේ ආවේනික ඇඳුම ඒ ටිකක් හොයා ගන්න ඕන තේරුණාද හරි එහෙනම් අපි ඒකත් ඒකටත් ප්‍රශ්නයක් ලියාගමුටක් දාලා තියා ගන්න ද්‍රවිඩ සහ මුස්ලිම් ජනතාවට ඊළඟ පිටුවේ ද්‍රවිඩ සහ මුස්ලිම් ජනතාවට රාජ්‍ය කියා තියෙන්නේ 29 ද්‍රවිඩ සහ මුස්ලිම් ජනතාවට ආවේනික සර් ලියා ගන්නද ඔව් ලියා ගන්න ද්‍රවිඩ සහ මුස්ලිම් ජනතාවට ආවේනික देवाल स्वयमु देवाल स्वयमु मामा नया वाला लिंक का दानों दे योरे वे होते आई मत लिंक का दानों आ द्रविड़ साहा मुस्लिम जनता वटा आमेरिक देवाल स्वयमु
ද්‍රවිඩ